Hello friends, ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ වගේ ප්‍රොෆෙෂනල් ලෝගෝ එකක් AI වලින් ලේසියෙන්ම හදාගන්න විදිය. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වගේ ලෝගෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝ බලනවා කැමති නම් channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Welcome to Mr. King YouTube channel. ඉතින් අද අපි මේ ලෝගෝ එක හදාගන්න use කරන AI tool එක තමයි Ideagram කියන්නේ. ඉතින් ඔයාලා web browser එකක් open කරගෙන Ideagram කියලා search කරගන්න. හරි, දැන් මෙතන Ideagram කියලා තියෙන පළවෙනි link එකට click එකක් දෙන්න. ඊට පස්සේ අපිට Ideagram website එකට log වෙන්න පුළුවන් මේ විදිහට. හරි, ඉතින් ඊළඟට අපි මේ site එකට register වෙන්න ඕනේ. register වෙන්න මේ sign up with Google කියන button එකට click කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ Gmail එකක් දීලා ලේසියෙන්ම මේකට register වෙන්න මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට register වුණාට පස්සේ අපිට username එකක් ඉල්ලනවා. ඉතින් මම මේ විදිහට username එකක් දීලා complete registration කියන button එකට click එකක් දෙනවා. හරි, දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට මම හරියට මේක account එකක් හදාගත්තා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ අපේ logo එක හදාගන්නේ කියලා. ඉතින් මේ Ideagram කියන AI tool එක use කරලා අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද logo එකක් හදාගන්නේ කියලා. ඉතින් ඉස්සරහට මම අරගෙන එන්න හිතන් ඉන්නවා මේක තව කරන්න පුළුවන් දේවල්. ඒකින්ද ඔයාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් අපි බලමු කොහොමද logo එක හදන්නේ කියලා. ඉතින් logo එක හදාගන්න මම description එකක් ලියාගත්තා මේ විදිහට. ඉතින් මේ description එකේ විදිහට තමයි logo එක හදාගන්නේ. මම මේ description එක ලියාගත්තේ chat GPT හරහා. ඉතින් ඔයාලටත් පුළුවන් ලේසියෙන්ම chat GPT වලට කියලා මේ විදිහට description එකක් හදාගන්න. ඉතින් ඒ description එක මේ විදිහට copy කරලා දාගත්තට පස්සේ මේක enter කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් විනාඩියක් වගේ සුළු කාලයකදී ලස්සන logo එකක් හදාගන්න. අපි බලමු logo එක කොහොමද හැදෙන්නේ කියලා. ඊට පස්සේ ටික වෙලාවකින් මේ විදිහට logo design කීපයක්ම අපි දුන්න description එකේ විදිහට හැදිලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මට ලස්සනයි කියලා හිතන logo එකක් උඩ click කර ගන්නවා. ඉතින් තවදුරටත් මේ logo එකේ වෙනස්කම් මොනවා හරි කරගන්න ඕන නම් මේ remix කියන button එක උඩ click කරලා අපිට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ logo එක හොඳයි කියලා හිතනවා නම් download button එක උඩ click කරලා download කරගන්නත් පුළුවන්. ඉතින් මම මේ logo එක තව චුට්ටක් ලස්සන කරගන්න මේ විදිහට එයාලා දීලා තියෙන tag කීපයක් select කරලා ආයෙ generate කරලා බලනවා. ඉතින් මේ විදිහට ඔයාලටත් පුළුවන් ලස්සන logo එකක් AI වලින් හදාගන්න කිසිම skill එකක් නැතුව. හරි, ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඊට කලින් ඔයා මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් all කරලා තියාගන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්, තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.